අපි මේ යන්නේ කැට් හවුස් එක බලන්න. ඒක තියෙනෙත් ඕල් රිගාවලමයි. ඊළඟට මෙහි මියුසියම් එකක් තියෙනවා ඕල් රිගාවල. ඒකත් බලන්න තමයි දැන් මේ යන්නේ. පුළුවන්.
මේ තියෙන්නේ මියුසියම් එකේ ඇතුළ. මියුසියම් එකේ ඉතින් ගොඩක් යුද්ධමය දේවල් තමයි බලන්න තිබ්බේ. මේ ටික විතර අපිට වීඩියෝ කරන්න හම්බුනේ. මොකද අනිත් ඒවා වීඩියෝ කරන්න දෙන්නේ නෑ මෙතන.